Hello guys, ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලගේ ෆෝන් එකෙන් dual apps හදාගන්න පුළුවන් විදිය ගැන. ඔයාලට මේ විදිහට පුළුවන් Play Store එකට ගිහින් Parallel Space app එක download කරගන්න. මෙතන ඩිස්ප්ලේ වෙන ඕන ඇප් එකක් ඔයාලට ඩුවල් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔයා ඩුවල් සිම් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාලට WhatsApp ඇප් එක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. permission accept කරාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් install කරන්න කියලා වැටෙනවා. install click කරාම මේ විදිහට පුළුවන් 64 bit support app එක install කරගන්න. ඒක open කරන්න එපා. කලින් ඉන්ස්ටෝල් කරගත්ත ඇප් එක ඕපන් කරගන්න. හොඳ අපි දැන් බලමු ඇප් එක වැඩ කරනවද කියලා. ඉතින් guys ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, comment කරන්න, share කරන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එක click කරන්න.